ආයුබෝවන් ගයිස්, කොහොමද? මොකද වෙන්නේ? ඉතින් පිළිගන්නවා මගේ YouTube channel එකට දෙවෙනි වීඩියෝ එකෙන් අපි හම්බ වෙනවා. අද තමයි පළවෙනි first solo talk with Domsa වෙන්නේ. ඉතින් මම මේ අද දවසේ කියන්න ආවේ මේ කොහොමද මේ channel එක පටන් ගත්තේ, මොකද්ද මේකට පාදක වුණේ, ඉස්සරහට මොකද වෙන්නේ සහ ඒ වගේ දේවල් ගැන. ඉතින් මේ channel එක පටන් ගන්න හේතු වුණේ මං කිව්වා වගේ ඔෆිස් එකේ අපේ මෙන්ටෝ කෙනෙක් කිව්ව දෙයක්. තමන්ව ඩොකියුමන්ට් කරගන්න කියලා කිව්වා. මොකද අපිට කතා කරන්න තියෙන සබකෝලය නැති වෙන්න. ඉතින් මම ඒකත් එක්කම මේක කනෙක්ට් කරලා දිගටම කරන් යන්න හිතුවා. එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක් දාගන්න පුළුවන්නේ. ඉතින් ඒ හින්දා අවුලක් නෑ. අවුලක් නෑ. අවුලක් නෑ. ඉතින් කොහොම හරි මේ චැනල් එක පටන් ගන්න හේතු වුණේ අන්න ඒක. ඉතින් ඉස්සරහට ඔයගොල්ලන්ට මගේ ජීවිතේ බලා ගන්න පුළුවන්. මට මේක මට මොකද්ද කියලා ඇහුවොත් ඇත්තටම මට මේක ඉස්සරහට ගිහිල්ලා කවදා හරි ආයෙ හැරිලා බලද්දී මම කාපු කට්ටවල්, මට වෙච්ච දේවල් මොකද වුණේ කින්ද මන්ද ඒ ඔක්කොම ඩොකියුමන්ට් වෙලා තියෙද්දි මට හිතෙනවා පොඩි ආතල් එකක් එයි කියලා ඒකෙන්. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ ඉස්සරහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මම ඩුබායි වල එහෙට මෙහෙට කරක් ගහන ඒවා, කන බොන විදිය, මගේ ජොබ් එකේ දවස් වැඩ වෙන්නේ කොහොමද, ඒ ඔක්කොම බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ චැනල් එක මං හිතනවා ලොකු දෙයකට පෙරලන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. මම ඒක ටාගට් එකක් කරන් තියාගන්නවා. ඉතින් අනිවාර්යෙන් අපි මාත් එක්ක රැඳී සිටින්න, මගේ පැක් එකත් එක්ක ඉන්න, මගේ වුල්ෆ් පැක් එකත් එක්ක ඉන්න කියලා ආරාධනා කරනවා. ජය වේවා හැමෝටම. ආයුබෝවන්.